හෙලෝ හැමෝටම කොහොමද? ඉතින් ලෝටස් ෆැෂන් අපි අරගෙන ඇවිල්ලා තියෙනවා මේ අලුත් අවුරුද්දට ඔයගොල්ලන්ට ප්ලේන් ටී-ෂර්ට් කලර්ස් 10කට වඩා වැඩි ප්‍රමාණයකින් අපි මේ පාර ටී-ෂර්ට් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ටී-ෂර්ට් කරලා තියෙන්නේ සිංගල් ජර්සි ෆැබ්‍රික් එකෙන් 190 GSM එකෙන් තමයි කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් දැක්කම ක්වොලිටි එක කොහොමද කියන එක ටී-ෂර්ට් දැක්කම ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් ඇති කියලා හිතනවා. ඉතින් මේ T-shirt small, medium, large, XL, double XL sizes වලින් තියෙනවා. ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් ගන්න පුළුවන් COD සහ බැංක් ඩිපොසිට් මේ මෙතඩ් දෙකෙන්ම ඔයාලට මේ ටී-ෂර්ට් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් අපේ ටී-ෂර්ට් ක්වොලිටි ෆැබ්‍රික් එකෙන් 190 කිව්වොත් 190 GS එකෙන් GSM එකෙන්ම කරලා තියෙන නිසා ගොඩක් කල් ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේක වොෂින් මැෂින් දැම්ම වුණත් මේකේ කලර් එකේ වෙනස්කම්, ඊට පස්සේ වූල් පිපෙන්නේ, පාට යන්නේ, ඒ වගේම එක එක ඩැමේජ්, කලර්ස් වල වෙනස් වීම ඒවා කිසිම දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම මේක කපල් ටී-ෂර්ට් විදිහට අඳින්න පුළුවන්. මොකද මේක යුනිසෙක්ස් ටී-ෂර්ට් එකක් නිසා කපල් ටී-ෂර්ට් විදිහටත් අඳින්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති නම් අපි ගාව ස්ටිකර් තියෙන ස්ටිකර් ප්‍රින්ට් කරලත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ ස්ටිකර් එකකට පුංචි පුංචි ගානයි ඇඩ් වෙන්නේ. ඉතින් 076 79 57 832 මේ නම්බර් එකට කතා කරලා කෝල් කරලා හරි මැසේජ් කරලා හරි ඔයගොල්ලන්ට අවශ්‍ය ටී-ෂර්ට් එක කැමති කලර් එකකින් කැමති සයිස් එකකින් ඕඩර් එක ප්ලේස් කරගන්න පුළුවන්. ඉතින් ඉක්මනට එන්න ටී-ෂර්ට් ගන්න.